මොරටුව දිලෙන්නා, මොරටුව නම් උපන් ගම අපේ. මොරටු කොල්ලෝ ප්‍රීති ගීත ගයන්නා, මොරටු කෙල්ලෝ ඩාන්ස් කරන්නා. සඳ පායා මොරටුව දිලෙන්න, මොරටුව නම් උපන් ගම අපේ. මොරටු කොල්ලෝ ප්‍රීති ගීත ගයන්න, මුළු ලංකාවම ඩාන්ස් කරන්න. දුරන් අප්පු වීරයා ඉපදුනෙත් මොරටුවේ, සුපිරි තලේ වැඩකාරයෝ ඉන්නේ මොරටුවේ. ගම් 18කින් වට වුණු ලෝකෙ පුරා නම පැතිරුණු මොරටුවේ ඉපදෙන්නට පින් කරන්න ඕනේ. පුන්සඳ පායා කිව්වම රටම දන්නවා, අපේ මොරටු පුරේ ගීයට මුළු ලොවම නටනවා. මැල් පරපුරේ නම රැකලා සුමියුරු පදවැල් ගොතලා, ජෙරි ඩිමෙල් තමයි හැදුවේ පුන්සඳ පායා. පුන්සඳ පායා මොරටුව දිලෙන්නා, මොරටුව නම් උපන් ගම අපේ. මොරටු කොල්ලෝ ප්‍රීති ගීත ගයන්නා, ලංකාවම ඩාන්ස් කරන්නා. අවුරුදු 50ක් ජයුගී ගුවනේ රැව් අපේ නිහාල් නෙල්සන් බයිලා ලොවේ සක්විති. සමන් පොල් කිංස්ටන් ධනපාලයි සෝමසිරි සුනිල් පියල් ජිප්සීස් මොරටුවේ උරුමේ. සීඑල් ක්‍රිස්ටෝ අසංක සමග පුන්සිරි දමයන්ති මැල් පරපුරේ මැණික සුරේනි. මොරටු පුරේ ඊ අඹරේ දහසක් තරු කැට අතරේ ජාතික සම්පතක් අමරදේව මාස්ටර්. පුන්සඳ පායා මොරටුව දිලෙන්නා, මොරටුව නම් උපන් ගම අපේ. මොරටු කොල්ලෝ ප්‍රීති ගීත ගයන්නා, ලංකාවම ඩාන්ස් කරන්නා. සිරිපාතේ සමනල කන්ද පෙනෙන්නේ, ඒවා අමරණීය මොරටු ගීත දසත ඇසෙන්නේ. වින්සන්ට් ඩි පෝල් නාමේ ඩෙරික් ජනේස් හට ප්‍රණාමේ, ඌගේ නැටුවට සදහට නම පවතින්නේ. මැක්ස්වෙල් චන්ද්‍රා සීටි මතක ඇත්තේ, ෆ්‍රෙඩි අශෝක රූබි සිහි කළ යුත්තේ. රොයි විහාර පිම්ප අස්සේ ඉඳන් ගයි ප්‍රියස රිදිතිරේ වැඩකාරයෝ ඉන්නේ මොරටුවේ. පුන්සඳ පායා මොරටුව දිලෙන්නා, මොරටුව නම් උපන් ගම අපේ. මොරටු කොල්ලෝ ප්‍රීති ගීත ගයන්නා, මුළු ලංකාවම ඩාන්ස් කරන්නා. ඉර ඇදෙන්න සිනහ ගේන්න සුපිරි අන්දරේ, එයා මොරටු පුරේ තැනි මුළු රට හිනැස්සුවේ. අපි මගේ දිරිමානයි නිල්මිණි ජගත් චමිලයි මුළු ලෝකෙම හොඳම නළුවා එයත් මොරටුවේ. කණ්ඩායම් සංගීතෙන් පෙරමුණ ගන්නෙ, කලේ උකුලේ කියන් නුවර මැණිකෙලා එන්නේ. ෆ්ලෙමිංගෝ බම්බා pink and purple paragon golden times නාමය පිළිරැව් දෙන්නේ. පුන්සඳ පායා මොරටුව දිලෙන්නා, මොරටුව නම් උපන් ගම අපේ. මොරටු කොල්ලෝ ප්‍රීති ගීත ගයන්නා, ලංකාවම ඩාන්ස් කරන්නා. සමන් චන්ද්‍රනාත්ලා හේමසිරි. කල් පිරලා පුතා ලස්සන ගී වැල් සංගීතෙන් උපසිරලා. ස්ටැන්ලි නිස්සංකයි වික්ටර් දලු ගමත් අපේ බයිලා රජා පර්සි එයත් මොරටුවේ තමයි. සරත් ගුණවර්ධන චන්දිමාල් නගන සත්තරේ ජනාදරේ වරුණේ ගිගිරි සරින්නෙත් වශී කළේ. ක්‍රිකට් ගහලා ලොව හොල්ලපු සුද්දන්ගෙම දන ගස්සපු බුලිට් අජා කලූලා ඒ සවම මොරටුවේ. සඳ පායා මොරටුව දිලෙන්න මොරටුව නම් උපන් ගම අපේ. මොරටු කොල්ලෝ ප්‍රීති ගීත ගයන්න මුළු ලංකාවම ඩාන්ස් කරන්න. ලොව පර සිටු දානපතියෝ සොයිසා පරපුරේ නම පවතින වැඩ ඇතලිය විලා මොරටුවේ. සර්වෝදය සංකල්පේ මැග්සේසේ සම්මානේ රටට ගෙන ප්‍රභූවරයෝ ඉන්නේ මොරටුවේ. ලෝකෙන් ලොකුම සඳකඩ පහනක් ඇත්තේ මොරටුවේ. තිස්ස ගුණවර්ධන ගිවන්තලයි භීෂ්ම වැඩ කළේ. කලාකාමී ඇමතිවරු අත හිත දෙන පුරපතිලයි ගහට ගහ මුණ ගැහෙන්නේ මොරටු පුරවරේ. සඳ පායා මොරටුව දිලෙන්න මොරටුව නම් උපන් ගම අපේ. මොරටු කොල්ලෝ ප්‍රීති ගීත ගයන්න මුළු ලංකාවම ඩාන්ස් කරන්න. සඳ පායා මොරටුව දිලෙන්න මොරටුව නම් උපන් ගම අපේ. මොරටු කොල්ලෝ ප්‍රීති ගීත ගයන්න ලංකාවම ඩාන්ස් කරන්න. සඳ පායා මොරටුව දිලෙන්න මොරටුව නම් උපන් ගම අපේ. මොරටු කොල්ලෝ ප්‍රීති ගීත ගයන්න ලංකාවම ඩාන්ස් කරන්න..